ඓතිහාසික මහපොළ සප්තස්කන්ධ රාජමහා විහාරයේ විහාරස්ථ ශ්‍රී ගුණරතන ධර්ම විද්‍යාලයේ අපි මේ ආයතන මගින් මෙවර සිංහල අලුත් අවුරුද්ද අරමුණු කරගෙන සුපුරුදු පරිදි විහාරස්ථානයේ සිද්ධ කෙරෙන තිරාගත සම්ප්‍රදායානුකූල වූ වැඩසටහන් සියල්ලක්ම නැකතට සිද්ධ කරගෙන යන්න කටයුතු කරනවා. වැඩ අත්හැරීම, වැඩ ඇල්ලීම, ආහාර අනුභවය ආදී කොටගත් ඒ සියලු සිරිත් පිරිත් මැනවින් සිද්ධ කරනවත් සමගම හිසතෙල් කෑමේ උත්සවයත් ඉතාම සාර්ථකව සිද්ධ කරනවා. ඈත අතීතයේ ඉඳලම මේ අපේ විහාරස්ථානය තුළ විශාල ජනකායක් ඒක රාශී වෙලා ඒ සියලු සිරිත් පිරිත් සිද්ධ කිරීම සහ දහස් ගණනක පිරිසක් ඒක රාශී වීමෙන් හිසතෙල් ගෑමේ සත්කාරය කෙරෙනවා. ඉතින් අපේ ලංකාව පුරාම සිංහල බෞද්ධයන් සහ හින්දුන් මේ සිංහල දෙමළ අවුරුද්ද වර්ෂයක් පාසාම ඒ සිරිත් පිරිත් අපි බුදු දහමට අනුගතව සහ පැරණි සම්ප්‍රදායන් ඒ වූ පරිද්දෙන් රැකගනිමින් ඒ ආශිර්වාදාත්මක වැඩසටහන් සිද්ධ කරනවා වගේම සමස්ත ලංකාවාසී ඒ ජනතාවත් අන්‍ය ආගමිකයන් පවා සිංහලයන් මේ සිරිත් පිරිත් ඉටු කිරීමට කොටසක් නැඹුරු වෙලා ඉන්නවා. අපේ සිංහල බෞද්ධයන් සහ හින්දුන් අඛණ්ඩවම මේ සිරිත් පිරිත් මැනවින් පවත්වාගෙන යනවා. ඒ නිසා ඒ ඉතාම වටිනා දෙයක් අපේ රටේ තියෙන ඒ සුහදත්වය. සමහරට පොඩි පොඩි හරි පළුදුකම් ඇති වෙලා තියෙනවා නම් අම්මා තාත්තා දූලා පුතාලා අතර සහෝදරාදීන් සමග ඥාතීන් අතර අසල්වැසියන් අතර යම් මේ ඈත් වීම් ඇති වෙලා තිබුණා නම් මේ අවස්ථාවේදී ඒ බුලත් හුරුල්ලක් දීලා කමා කරගෙන නැවත ඒවා සම්බන්ධතාවයේ සුහදත්වය අලුත් කරගෙන ඒකම ආහාර පාන ආදීන් සංග්‍රහ කරලා සුහදව ඒ සියලු ආගමික වතාවත් මැනවින් සිද්ධ කළා. ඒ නිසා අපි හැම පුද්ගලයෙකුටම සිංහල බෞද්ධයින්ට ඒ ජීවිතයේ සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක ශක්තිමත් එකක් බවට සාමයේ සතුට සමෘද්ධිය සෞභාග්‍ය සපිරි ජීවන ගමනක් හැටියට යන්න මේ අවුරුදු චාරිත්‍රයේදී උපකාර වෙනවා. ඒ නිසා පැරණි සිරිත් පිරිත් ඒකාන්තයෙන්ම ආරක්ෂා කරලා රැකගෙන ඒ ජාතියක තියෙන අනන්‍යතාවය, ඒ දේශයක තියෙන අනන්‍යතාවය ඒ වූ පරිද්දෙන්ම රැකගෙන පැරණි සිරිත් පිරිත් ඒ වූ පරිද්දෙන්ම රැකගෙන ඉදිරියට ගමන් කිරීම කරන්න. ඒ නිසා හැම දෙනාම ඒ ගෙවල් දොරවල් ආශ්‍රිතව සිද්ධ කෙරෙන ඒ සමග තියෙන ඊට අනුගතව කෙරෙන නොයෙක් ක්‍රීඩා, පැරණි ක්‍රීඩා ආදී සෑම දෙයක්වත් මේ තුළ සිද්ධ කරනවා. හැමතෙම ඒ සාමය, සතුට, සෞභාග්‍ය සපිරි පුණ්‍යවන්ත නව වසරක් බවට මේ වර්ෂයත් පත් කරගන්න නොයෙක් අඩුපාඩුකම් ගැටලු ඈත් කරලා තියෙන අපහසුතා දුරු කරගෙන ඉදිරි ජීවන ගමන සාර්ථක කර ගැනීමට අවශ්‍ය ශක්තිය ලබා ගැනීමට කටයුතු කරමු. තෙරුවන් සරණින් දළදා සඳ රැකවරණින් සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලබන්නා වූ 2026 වර්ෂයේ සිංහල හා හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් සපුගස්කන්ධ රාජමහා විහාරස්ථ ශ්‍රී ගුණරතන ධර්ම විද්‍යාලය වෙනුවෙන් ලක්වාසී හැම දෙනාටම ලබන්නා වූ අලුත් අවුරුද්දේ යහපත් සිතුම් පැතුම් ඉෂ්ට සිද්ධ වෙන සියලු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්නට ආශිර්වාදය සැලසෙන සුබම සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දෙනාටම ත්‍රිවිධ රත්නයේ අනන්ත ගුණ බලයෙන් සියලු යහපත වේවා ලබන්නා වූ වර්ෂයේ. හැම දෙනාටම සුබම සුබ වර්ෂයක් කරගන්නට ත්‍රිවිධ රත්නත්‍රයේ ආශීර්වාදයන් සැලසේවා කියලා ආශීර්වාදක ප්‍රාර්ථනා සිද්ධ කරනවා.